Hello and welcome to Pearl's Cakes Home Baked with Love. අදත් මම තවත් වීඩියෝ එකක් අරන් ආවා. අද මම හදන්න යන්නේ කිලෝ 3ක රිබන් කේක් එකක්. මේකත් බටර් කේක් එකම තමයි, ඒ වගේම තමයි. නමුත් මම පොඩි වෙනස්කම් ටිකක් කරලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ඒ වෙනස්කම් එක්ක බලා ගන්න පුළුවන්. අවසානයේ වෙනකන්ම බලන්න. මේකේ ඔයගොල්ලන්ට ගොඩක් tips and tricks තියෙනවා. ඉතින් මම වෙනදා වගේම සුපුරුදු විදියට පිටි ටික බේකින් පවුඩර් එක හලා ගන්නවා 4 පාරක්. හලලා හුලං වදින්න නැති වෙන්න වහලා අරන් තියා ගන්නවා. ඉතින් අද මගේ මේ රෙසිපි එකට මම විශේෂයෙන් දානවා බටර් මිල්ක්. ඉතින් බටර් මිල්ක් කියන්නේ මොනවද කියලා ගොඩක් අය දන්නවා. දන්නේ නැති අයට බටර් මිල්ක් කියන්නේ අපි ෆ්‍රෙෂ් මිල්ක් වලට විනාකිරි ටිකක්, ඒ කියන්නේ තේ හැන්දක් අපි ගන්න ප්‍රමාණය අනුව තේ හැන්දක් හෝ මේස හැන්දක් දාලා කලවම් කරන්න මුකුත් නැතුව පැත්තකින් එක වහලා අරන් තිබ්බම ඒක බටර් මිල්ක් බවට පත් වෙනවා. ඒ කියන්නේ ඔයගොල්ලන්ට බලන්න පුළුවන් දානකොට ඒක කැටි වගේ වෙලා තියෙනවා. ඉතින් ඒක අපි කේක් එකට එකතු කරගත්තාම හොඳ රසක් එකතු වෙනවා. රසක් වගේම ටිකක් කේක් එක සාමාන්‍ය තියනකට වඩා තව ටිකක් සොෆ්ට් වෙනවා. සහ ඒක හරිම ඒ කියන්නේ බටර් මිල්ක් එක දාලා හදන කේක් එක පුදුම රසයි. ඇත්තටම ගොඩක් රසයි. ඔයගොල්ලෝ ඒක try කරලා බලන්න. මොකද අපි කොහොමත් ඉතින් ගොඩක් දුරට පිටි එකතු කරනකොට ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරනවානේ. ඉතින් ඒ වෙනුවට බටර් මිල්ක් ටිකක් දාලා බලන්න වෙනසම කොහොමද කියලා. අත්හදලා බලලා වෙනසක් ඔයගොල්ලන්ට තේරුණොත් අනිවාර්යයෙන්ම මටත් කියන්න. ඉතින් ඔය මම බිත්තර සුදු මද ටික බීට් කරගන්නේ. බිත්තර සුදු මද ටිකට මම මොනවා හරි දානවා දැක්ක නේද? මම දැම්මේ විනාකිරි. මම ඔයගොල්ලන්ට මෙෂර්මන්ට්ස් ඔක්කොම description box එකේ දාන්නම්. ඒ දැම්මේ විනාකිරි. දැන් ගොඩක් අය මම දැක්ක කම්ප්ලේන් කරනවා බිත්තර සුදු මද වෙන බීට් කරලා ගත්තත් අන්තිමට කේක් එකට දැම්මාම මම දැක්ක දාලා තිනවා මේ කේක් එක උඩ කේක් එක වගේ තියෙනවා. නමුත් යට ලේ එකක් වගේ වෙන් වෙලා තිනවා පුඩින් විදියට කියලා. එහෙම වෙන්නේ නැහැ මේ විදිහට හොඳට බීට් කරගෙන. මම මෙහෙම මේ බීට් කරන්න ගත්තේ මම ළඟදී මම මේක හොයාගත්ත දෙයක් අත්හදලා බලලා. මොකද එකක් අපි මෙහෙම විනාකිරි දාලා හැදුවම අපේ කේක් එක අපිට දවස් මම කොහොමත් මගේ කේක් දවස් 5ක් 6ක් 7ක් තියා ගන්න පුළුවන්. නමුත් මෙහෙම දාලා හැදුවම ඔයගොල්ලන්ට තියෙන පොඩි බයවත් තියෙන්නේ නැහැ. ඉතින් කියන්නේ විනාකිරි දාලා හැදුවාම අපි අර යම් කිසි ආටිෆිෂල් දෙයක් දාලා අපි මේ කේක් එක රසකාරක දාලා නම්මනම් දාලා කල් තියා ගන්න දාන තියනකට වඩා මේකෙන් ඉතින් අපිට දවස් 7ක් නිකම්ම ලේසියෙම තියා ගන්න පුළුවන්. අනිත් එක පේනවනේ කියන්නේ විනාකිරි වලින් අර හොඳට ෆර්ම්ස් ස්ටිෆ් පීක් ඇවිල්ලා ෆර්ම් විදියට හොඳට තියෙනවා. කියන්නේ බෝල් එක අනිත් පැත්ත හැරුණාට වැටෙන්නේ නැහැ. දැන් ඕක විනාකිරි නොදත් කරන්න පුළුවන්. මම කරනවා. මම මේ ඔයගොල්ලන්ට කියන්නේ එහෙම කරලා ප්‍රශ්න ඇති අයට විනාකිරි චුට්ටක් දාලා බීට් කරලා බලන්න. මම දැන් ඒක තමයි කළේ. ඔය මම මගේ බටර් ටික, මෙඩෝලි ටික, බටර් නෙමෙයි මෙඩෝලි ටික කෑලි වලට පීයකින් කපා ගන්නවා. මම මුලින්ම කපපු නැති හේතුව එහෙම කපලා තිබ්බනම් ඕක ඉක්මනට දිය වෙනවා. ලොකු කෑලි තිබ්බාම දිය වෙන්නේ නැහැ. දැන් කපාගත්තා. මොකද ඕක ටිකක් ලොකු ප්‍රමාණයක් නේ, ග්‍රෑම් 750ක්. ඉතින් ඕක බීට් කරනකොට නැත්තම් අපේ බ්ලේඩ්ස් ඩැමේජ් වෙන්න පුළුවන්. ඒක නිසා අනිවාර්යයෙන්ම තමන්ගේ බීටරේට ආදරේ නම් බීටරේ රැක ගන්න ඕන නම් බටර් ටික චූටි කෑලි වලට කපලා ගන්න. ඕක ඉතින් ඔයගොල්ලෝ දැක්කා දැන් ෆ්‍රිජ් එකෙන් එළියට ගත්ත ගමන් වගේ තිබ්බේ. ගත්ත ගමන්ම නෙමෙයි මම බිත්තර සුදු මද බීට් කරනකමුත් ඔතන තිබුණා. නමුත් අර ලොකු කියුබ් එක හැටියට තිබ්බ නිසා ඒක දිය වෙලා තිබුණ නැහැ. ඉතින් ඒක හොඳට බීට් කරලා දැන් ඔයගොල්ලෝ දැක්කනේ මම බිත්තර සුදු මද වලට තිබ්බ සීනි වලින් භාගයකට වඩා දාගත්තා. ඉතිරි ටික මම බටර් එකට දාගෙන බීට් කර ගන්නවා. ඉතින් මම මේ බටර් කිව්වට මේක බටර් නෙමෙයි, ෆැට් ස්ප්‍රෙඩ් මෙඩෝලි. නැත්නම් ඔයගොල්ලෝ වරදවා හිතන්න එපා මේ බටර් වලින් නෙමෙයි මම හදන්නේ. මම හදන්නේ මෙඩෝලි වලින්. අර අපිට පුරුදු නිසා මම බටර් කියලා වචනේ පාවිච්චි කරනවා. ඉතින් සීනිත් දාලා මේක අපි විනාඩි 8ක් විතර මම බීට් කරගත්තා. 8ක් 9ක් 10ක් දක්වා ඔයගොල්ලන්ට බීට් කරගන්න පුළුවන්. ඔයගොල්ලෝ බලන්න ප්‍රමාණය සෑහෙන වොලියුම් එක වැඩි වෙලා හොඳට අර සොෆ්ට් එකට තියෙනවා. වොලියුම් වැඩි වෙලා ක්‍රීම් එකක් වගේ ආවම අපිට පුළුවන් අපේ බිත්තර කහමද ටික උතන තියෙනවා. ඒ බිත්තර කහමද ටික අපිට ඕකට එකතු කරගන්න පුළුවන්.
මම ඔතන අරන් තියෙන්නේ බිත්තර සුදු මද 15යි බිත්තර කහ මද 15යි. ඉතින් ඒකෙන් ඊට පස්සේ මම බිත්තර කහ මද වලින් ටික ටික එකතු කරමින් එක කොටසක් එකතු කරලා විනාඩියක් දෙකක් බීට් කරගන්නවා. ඒක ඔයගොල්ලන්ට බීට් කරනකොට තේරෙනවා විනාඩියට අඩු වෙන්නම් බීට් කරන්න එපා. මොකද හොඳට කම්බයින් වෙන්න ඕනේ. එහෙමයි කියලා විනාඩි දෙකකට වැඩියෙන් බීට් කරගන්නත් එපා. ඉතින් ඔයගොල්ලන්ට බීට් කරනකොට තේරෙනවා ඔයගොල්ලන්ගේ බැටර් එකේ පදම අනුව මේක තව බීට් වෙන්න ඕනද නැද්ද කියලා. ඔක හොඳට කම්බයින් වුණාම ඔක මම කොටස් 4කට 5කට වගේ තමයි එකතු කරගත්තේ. කොටස් 4කට එකතු කරගත්තා. ඒක හොඳට බීට් වුණාට පස්සේ මම අර හදාගත්තු බටර් මිල්ක් එක එකතු කර ගන්නවා. මම බටර් මිල්ක් හදාගන්නේ සාමාන්‍යයෙන් කෝප්ප කාලකට තේ හැන්දක් විනාකිරි දාලා. ඉතින් ඔයගොල්ලන්ට මේ කෝප්ප ඒ කියන්නේ ඔයගොල්ලන්ට කෝප්ප භාගයකට තේ හැන්දි දෙකක්. ඒ වගේ. ඉතින් ඒක පොඩ්ඩක් විනාකිරි හෙට මෙහෙට වුණා කියලා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ගොඩාක් වැඩි කරගන්න එපා හැබැයි. ඔයගොල්ලෝ එහෙම හදන කේක් එක කාලා බලන්න ඇත්තටම ගොඩක්ම රසයි. පුදුම රසක් තියෙන ඇත්තටම. ඒක මගේ කේක් කන අය කියනවා. ඒගොල්ලෝ දන්නවා. ඒගොල්ලෝ දන්නේ නැහැ විනාකිරි දානවා කියලා. නමුත් ඒගොල්ලෝ දන්නවා කේක් එක රසයි කියන එක ඒගොල්ලෝ කන ඕනම කෙනෙක් කියනවා. ඉතින් ඒ අර බටර් මිල්ක් එක දැම්මම හොඳ රසක් හොඳ සොෆ්ට්නස් එකක් අපිට කේක් එකට ගන්න පුළුවන්. එතකොට දැන් මම අර හලලා අරන් තියාගත්තු පිටි එක වරින් වර එකතු කරගෙන කියන්නේ තව එකපාරක් මං හලා ගන්නවා බැටර් එකටම. එකපාරක් පිටි එකතු කරගෙන කලවම් කරගන්නවා. එකපාරක් බිත්තර සුදු මද එකතු කරගෙන කලවම් කරගන්නවා. ඔය ඔක්කොම කරන්න කලින් මම බටර් මිල්ක් ඇඩ් කරලා බීට් කරගත්තා. වැනිලා එකතු කරලා බීට් කරගත්තා. ඊට පස්සේ තමයි මේ ටික මම කරන්නේ. ඔය ෆාස්ට් ෆෝවර්ඩ් කරලා තියෙන නිසායි ඔයගොල්ලන්ට ඔය වේගෙ පේන්නේ නැත්තම් මම හරිම හිමින් තමයි ඔය දැන් ඔයගොල්ලන්ට පේන මම ඒක හිමින් වීඩියෝ එක දැම්මා. හරිම හිමින් තමයි මම ඕක අනන්නේ. අපිට ඕක හයියෙන් අනන්න බෑ වේගෙන් අනන්න බෑ. හරිම හිමින් ෆෝල්ඩින් සිස්ටම් එකට ඕක කලවම් කරගන්න. හොඳට කලවම් වෙන්නත් ඕනේ. ඉතින් අනිත් දේ තමයි මට මේක මගේ අනිත් වීඩියෝස් වල කියන්න අමතක වෙලා තිබ්බා. අපි බට අයිසින් එකක් හදනකොට නම් අපිට බීටරේ ඇත්තටම අපි 4 අතේ කියන හැම පැත්තටම හරවන්න ඕනේ බබල්ස් නැති වෙන්න. නමුත් අපි කේක් බැටර් එකකට මික්ස් කරනකොට බීටර් එක අපි එකම අතට තමයි හරවන්න ඕනේ. ඊට පස්සේ අපි පිටි කලවම් කරද්දිත් ඒ පැත්තටම තමයි කලවම් කරන්න ඕනේ. මොකද අපි එයා බබල්ස් ෆෝම් කරනවා මිසක් මේකෙදි අපි එයා බබල්ස් එහෙම කඩන්නේ නැහැ. ඒක නිසා අර වොලියුම් එක හොඳට එන්න අපි අනිවාර්යෙන් එකම පැත්තට තමයි බීට් කරන්න ඕනේ. ඉතින් අද මම ඔයගොල්ලන්ට මගේ සීක්‍රට් ඉන්ග්‍රීඩියන්ට්ස් කිව්වා. විනාකිරි කවුරුත් අහලා තියෙනවද විනාකිරි දානවා කේක් වලට? එතකොට බටර් මිල්ක් එක නම් ගොඩක් අය දන්න දෙයක්. දන්නේ නැති අයට උනද ඒකත් බලා ගන්න පුළුවන්. ඉතින් නිකන් එකපාරක් try කරලා බලන්න බටර් මිල්ක් දාලා හදලා කේක් එකේ රස කොහොමද කියලා. එතකොට දැන් මම ඔයගොල්ලෝ දැක්කනේ මම ට්‍රේ එක මුලින්ම හදාගත්තා. මුලින්ම මම ලෑස්ති කරගත්තේ ට්‍රේ එකනේ. ඔන්න දැන් මම මගේ කේක් කිලෝ 3 කිලෝ 1.5 භාජන දෙකක වෙන් කරගෙන මම කලර්ස් දෙක ඇඩ් කරගන්නවා. එකතු කරගන්නවා. එකකට මම පින්ක් කලර් දා ගන්නවා. අනිත් එකට මම නිල් පාටට හුරු කෝන් බ්ලූ කියලා තියෙනවා රසාකෝ එකේ. ඒ බ්ලූ එක තමයි මම දාන්නේ. ඉතින් මම අර ගොඩාක් කලරින් වලට දාන්න කැමති නැහැ. නමුත් කස්ටමර් රික්වෙස්ට් කරන දේ අනුව අපිට දෙන්න සිද්ධ වෙනවා. මේක අයිසින් නැති රිබන් කේක්ස් තමයි මගෙන් එල්ලලා තිබ්බේ. කෑලි 60ක්. ඉතින් කෑලි 60ට තමයි මම කිලෝ 3ක් හදන්නේ. මම මුලින්ම බේක් කරන්නේ කිලෝ 2 ට්‍රේ එකේ. ඊට පස්සේ බේක් කරන්නේ කිලෝ 1 ට්‍රේ එකේ. නමුත් මට ඊට පස්සේ හිතුණා මේක මම කිලෝ 1.5 දෙකක් දැම්ම නම් මට ඊට වඩා පහසුයි කියලා. මොකද අපේ කූලින් රැක්ස් හරිම ඒ කියන්නේ අර කිලෝ 2 එක දාගන්න ටිකක් අමාරුයි කූලින් රැක්ස් උඩට. මොකද අපේ කූලින් රැක්ස් පළල මදිනේ.
එතකොට දැන් මගේ කේක් එක මම දන්නේ නැහැ අනිත් අයටත් එහෙම වෙනවද කියලා. මගේ කේක් එක ගොඩක් සොෆ්ට් හින්දා කිලෝ 2 කේක් එක මම කලින්ුත් කරලා තියෙන එක නිසා මම දන්නවා කූලින් රැක් එකට දැම්මම දෙපැත්තෙන් නැත්තම් කැඩෙන්න බලනවා අර වැඩිපුර ගිය තැනින්. ඉතින් ඔහොම කලර්ස් එකතු කරලා මික්ස් කරගෙන ඊට පස්සේ අපි ට්‍රේස් වලටත් මුලින්ම එක කලර් එකක් දාගන්නවා කිලෝ එකක්. ඒක හොඳට ස්මූත් කරලා ඊට පස්සේ අනිත් කලර් එකකිනුත් කිලෝ එකක් දාගන්න. ඔක්කොම මම ස්කේල් එකේ තියලා මැනලා දාන්නේ. මොකද අර ගානට එන්න ඕන නිසා. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට අද වීඩියෝ එකත් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. මොනවා හරි ඔයගොල්ලන්ට ප්‍රශ්න ගැටලු තියෙනවා නම් කමෙන්ට් කරන්න. එතකොට ඔයගොල්ලන්ගේ අදහසුත් මාත් එක්ක බෙදා ගන්න. මම කරන දේ වෙනස් කරන්න ඔයගොල්ලන්ට මොනවා හරි තියෙනවා නම් නැත්තම් ඉතින් ඔයගොල්ලන්ගේ අදහස් කමෙන්ට් කරන්න. ඔයගොල්ලන්ට මේකින් දෙයක් ලැබුණා නම් ප්‍රයෝජනවත් වුණා නම් කමෙන්ට් කරන්න. ලයික් කරලා ෂෙයා කරන්න අනිත් අයටත් බලන්න. මොකද ඒක තව කෙනෙකුට උදව්වක් වෙයි අනිවාර්යයෙන්ම මේ වගේ වීඩියෝ එකක්. මොකද දැන් මගේ බටර් කේක් වීඩියෝ එක සෙන්ටිමීටර් 5ක් දක්වා උසට හදන බටර් කේක් වීඩියෝ එකට ගොඩක් ප්‍රතිචාර තියෙනවා. ඒකයි මට හිතුනේ කිලෝ 3 රිබන් කේක් එකක් දාන්න ඕනි කියලා. මොකද අපිට බටර් කේක් කිලෝ එකක් හදන එක අපිට 3ෙන් වැඩි කරලා කිලෝ 3 හදාගන්න පුළුවන් තමයි. නමුත් ඒකත් දන්නේ නැති සමහර අය ඉන්නවා. ගොඩක් අලුත් අයට ඒකත් පැටලෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා මම හදපු දේ මගේ එක්ස්පීරියන්ස් එක මම ඊටාත්ම නිහතමානීව ඔයගොල්ලෝ එක්ක බෙදා ගන්නවා. ඉතින් මගේ channel එකට subscribe කරලා එකතු වෙලා ඉන්න දිගටම තවත් වීඩියෝස් මම ඉදිරියට ගේනවා. ඉතින් කමෙන්ට් කරලා ලයික් කරලා ෂෙයා කරලා channel එකට support එකක් දෙන්න කියලාත් මම ඉල්ලනවා. ඉතින් මම ගිහිල්ලා එන්නම්. තව අවසානයේ වෙනකම් ඔයගොල්ලන් බලාගෙන ඉන්න මම කොහොමද මේක බේක් කරලා එළියට ගන්නෙ. මම බේක් කරපු උෂ්ණත්වය හැමදේම මම description box එකේ දාන්නම්. මම අනිවාර්යයෙන්ම කියන්න අමතක වුණා පිටි අනන්න කලින් oven එක preheat වෙන්න තිබ්බා. පිටි අනන්න කලින් oven එක preheat වෙන්න තිබ්බා. මොකද preheat වෙච්ච oven එකට තමයි දාන්නේ. තව දෙයක් මතක් කරනවා. ගොඩක් අය අහනවා මොන රැක් එකකටද කේක් එකක් අපි බේක් වෙන්න තියන්නේ කියලා. මගේ oven එක බේකෝ oven එකක් 2 kg එකක් 2 kg වලට වඩා එක බේක් කරන්න පුළුවන් ඒ වුණාට ඒකේ රැක්ස් 3ක් තියෙනවා. රැක්ස් 3ෙන් මම දාන්නේ අන්තිම රැක් එකට. අන්තිම රැක් එකට දැම්මම අපි අර මේක රැක් එක දාලානේ ට්‍රේ එක දාන්නේ. ට්‍රේ එක එතකොට ඒකේ උඩින් තිබ්බම හරි මැදට ට්‍රේ එක හිටිනවා. එතකොට උඩින් පිච්චෙන්නෙත් නැහැ, යටින් පිච්චෙන්නෙත් නැහැ. අනිවාර්යෙන් බලන්න ඔයගොල්ලන් මොකද්ද up and down ඒ elements ගානට on කරගන්න. එකකට හරි ඔයගොල්ලෝ වැඩි කරගත්තොත් ඔක පිච්චෙනවා. එතකොට අඩු උෂ්ණත්වයේ වැඩි වෙලාවක් බේක් කරගත්තට කමක් නැහැ. නමුත් උෂ්ණත්වය ගොඩාක් වැඩි කරගෙන බේක් කරගන්න එපා. ඉතින් ඔයගොල්ලන්ට සුබ දවසක්. මම ගිහිල්ලා එන්නම්. හැමෝටම ශලෝම්.